අරුණ්ලගේ ඇතිනේ. නම්බර් එක මේ මණි නම්බර් ගහගන්න ෆෝන් එක. ආ? පුළුවන්ද? මගේ ඔරලෝසුව හොඳයි. ඔව්. 500 ගානේ බේරුණා කියලා. ඔව්නේ. සාමාන්‍ය මචං වතුරකට පනිනකොට නෙමෙයි මේවා ගලවන්නේ. ඉතින් ඇවිල්ලා ගලවන්නේ. ඔව් ඈ. නෑ නෑ අපි පිය දාන්න එපා. අතින් කොහෙන්ද නාන්නේ? අතන මෙහෙන් නාන්න පුළුවන් නේ මල්ලි අර ගෙදරින්. පුළුවන්. බිඳක් ඒ මෙතන මචං මේ නාන්න හරි. හරි තව තියෙනවා. මෙහෙන් ගලවන්න. ඒක ඉස්සරලා හිටියා. මේ පුළුවන් නම් රවුල ගලවන්න ගලවන්න රවුල තියා ගලවන්න. අපේ බණ්ඩාර කාමරේ ඉඳලා මම බලලා කියලා මට කෝල් එක සෙට් එක කරලා ඕක පිළිවසෙන් කරලා පිටත් තියාගන්න. පොදේ වස් වෙනවා. මුන් නැති වෙලාවට ගැලවෙනවා. හොඳයි. ඔන්න තුන් පාරක් ගිහිල්ලත් වතුර ගැලවුණා. දැන් තමයි. එන්නකෝ මේ මෙතන එන්නකෝ. ආ කවුද මෙයාගේ හාමිනේ කො අනිත් එක්කලා කො මේ කවුද? මෙයාගේ පවුල කො? නෑ ඒට උදව් කරන්න මෙතන වහින්න පොඩ්ඩක් කවුරු හරි. එන්න කවුද? අමිල එන්න අමිල. මම ඒ දෙක නෙමෙයි උඹලා දෙක දැන් මං ගාන. කො මේ අමිලගේ මෙයාගේ පුංචි බණ්ඩේ පවුල කො? වැඩියම්. හරි. ඔය අර වැඩේ කරගන්න ඈ. ඔව් පුංචි බණ්ඩගේ පවුල නැද්ද? මේකේ ෆොටෝ දෙක තුනක් ගහනවා. එතනද? ඔයාගේ එකකින් හරි කමක් නෑ. ආ මම ගා වීඩියෝස් දැන් කරන්නේ. නෑ ෆොටෝස් ගහන්නකෝ. ආ. මේක තාක්කුවේ දාගන්න අපි වතුරට බහින්න. පුළුවන් නේ? තියන්න පුළුවන්. ෆොටෝ දෙක. අපි මං එහෙට මෙහෙට ගියොත් තමයි වැඩේ තියෙන්නේ. අර උඩ තියෙන. හරි. ෆොටෝ දෙක තුනක් ගහන්න පොඩ්ඩක්. හරි. බය වෙන්න එපා කොල්ලා කරේ තියන්න යයි. අර ඩයලොග් එක වෙනස් කරගන්න මොනවා කියන්නේ. අපි මේක සිංගල් සිංගල් ද තියන්නේ? නෑ නෑ ටූ එක. ගෑණි මිනිහෙක් ඉන්නේ නෑ. අයියා අයියා අපි කොටේ ඉන්නවා. මේ පුංචි බණ්ඩගේ මිනිහ ගෑණි කො? අමිල මෙයා එක්කේ බලන්න අමිල අර කියන්නේ. මම වහින්න වරට අමාරුයි වතුර. ඔය රාත්‍රී එක්කේ. එයාගේ පිටිපස්සෙන් මං පිටට හේත්තු වෙලා දැන් මඩ ඉන්නේ හරි. ඔයා මෙහෙම මගේ අතට ගැරන් බය නෑ යට නෑ යට මේ මැරිලා ඉන්නේ පුංචි බණ්ඩා. එත බය නෑ මේක මේ සුදු හාමිනෙත් මැරිලා ගොඩ ගියා. ඈ ඉතින් අමාරු නෑනේ කකුල මේක පීනන්න පුළුවන් එකෙකුත් බය වෙනවා. හොඳට ගැම්ම දීලා ඉන්න බය නැතුව. බය වෙන්න එපා වෙවුලනවා පේන පුංචි බණ්ඩා. අනේ මැරිලා ඉන්නේ දැන් බය වෙන්න එපා. හිතන්න එපා මැරිලා ඉන්නේ. ආයෙ මැරෙන්නේ නෑ. හරි හරි ඔය ඔය හරි එන වලක් තිබ්බ ඔය හරි. පුංචි බණ්ඩා බය වෙලා ඉන්න සීන් එකක් තියෙනවා. ආයෙ මැරෙන්නේ නෑ. මේ බය නැතුව හිටන් පුංචි බණ්ඩා ඈ කැතයි නැත්තම්. ආ. ආ ඔව් මේ කෙලින් දැන් හිට ගන්න. හිට ගන්න. කොහේ යකෝ හිට ගනින්. ඒ ඔය අච්චර එහා ගියා. අරන් බරේ මේ උල් කැල්ලක් අරන් බරේ. නෑ ඔයාලට හිට ගන්න පුළුවන් නේ. ඒ ඔහොම ඉන්න. ඔහොම ඉන්න. මචං දැනෙන් දැනෙන්. නෑ මේ අපි ඉන්න බෑනේ මෙතන. අන්න ඔක දිහා. හාමිනේ බයි. ආ හාමිනෙත් බයි. ඔක දාහම මෙතන. හාමිනේ නෑ කිව්වා. එන්න. දාපන් ඔය ලී කෑල්ල මෙතනට දාපන්. ඔව් එක යන්න අමිලට චාන්ස් එක. අමිල. සුදු එන්න. කරේ තියා පීනන පීනන බහින්න ඕනේ. එයා තමයි මේ අඩේ මේක නම් මාර කෙටියක් වෙන්නේ. මහන්න එන්න. හරි හරි ඔයා මේකේ මේකට ගැම්ම අරගෙන ඉන්න. යකෝ බය නැතුව හිටන් පුංචි බණ්ඩා යට යන්නේ නෑ. මං ඉන්න බය මං කියන්නේ මං මේකේ බය නැතුව ඉන්න ඈ. ඒකොසුත් කියන්නේ නැතුව හිටන්නේ. මම බේරගන්න කිව්වොත් ඒකට ගැම් ඕක තමයි වීඩියෝ කරන්නේ ඉක්මනට. ලී යට යන්නේ නෑ කියලා විශ්වාසයිනේ. වීඩියෝ දාලා ඈ? ආ එහෙනම් බය නැතුව ඉන්න. ආම්නේට පොඩ්ඩක්. ආ ඕම ඉන්න. ඔන්න ඕක මැද ගහලා තියෙන අර කණුව දෙන්නට බල්ලන්ට අවුලක් තියෙනවනේ. කොහෙද? වෙන වෙන කණුව බල්ලන්න බෑ. මැදින් ගහන්න එන්න. කකුල් වලට නෙවෙයිනේ. කකුල් නෑනේ. මේ වා බය නැතුව ඉන්න ඕනේ මේ පුංචි අමිලගේ කණු දෙක කෙලින් වෙලක් දන්නේ නැහැ. ආ ආ දෙන්න කණු අල්ල ගන්නකෝ. එන එක අතකින් අල්ලගන්න. දැන් මේ මෙතන බලන්න මුදලාලි මෙතන ඉන්නේ වෙන බලන්න දෙන්නම. එක තැනක බලන්න ඉන්න. ආ අන්න රයිට්. ආ. නියමයි. එතන වාඩිලා ඉන්නේ ආ. ඉලෙන්න. අර මේ ඔක්කොම ඩයලොග් පොත් කියන්න. ජය ජය ජය. ඩයලොග් කියන්න. ආ. උදයාලි මහත්තයා. ආ. එන්ට යමු. මගේ ගෑණි පැලේ. ගෑණි ඔතන ඉන්නේ, ඒක වෙනස් වෙන. දැන් නෑ නාට්‍ය කරලා පොඩි කාලේ ඉඳන්. ඒක එපා වෙනස්. ගෑණි මෙතන ඉන්නේ. ඒක කියන්න. එතකොට ඒක නැද්ද නෑ ඩයලොග්? නෑ ඒක කියන්න මම හදලා දෙන්නම්. ගෑණි ළඟට ඉන්නේ. මයි ගෑණි. ආ කියන්න. මගේ ගෑණි පැලට වෙලා බලාගෙන ඉන්න මුදලාලි මහත්තයා එනකන්. නෑ අපි දෙන්න බලාගෙන ඉන්නේ. ආ. ආ. හරි ඒක. අපි දෙන්න බලාගෙන ඉන්නේ මුදලාලි මහත්තයා එනකන්. මේ හැමදේම අපි අමතක කරමු. අතාරිමු. ඔය හැමදේම අතාරිමු. මේ හැමදේම අපි අතාරිමු. එන්ට යමු අපි. මෙයාගේ පස්සේ එන්න යමු කිව්වා. බලාගෙන ඉන්න දෙයක් නෑ මුදලාලි මහත්තයා එන්න. මෙතන වාඩි වෙන්න බං. කියන්න. මේක වයර්ලස් එකට දාන්න. බලාගෙන ඉන්න දෙයක් නෑ මුදලාලි මහත්තයා. මහත්තයා එන්න. ආ. තවත් බලාගෙන ඉන්න එපා මුදලාලි මහත්තයා. එන්න. තවත් බලන් ඉන්න එපා මුදලාලි මහත්තයා. එන්න. ආ. හරි. බලමු. ඔය කරලා දෙන්න. හරි හරි එන්න දැන් එන්න. ස්තුතිවත් තව උඩට ඇවිල්ලා මේ සභාවේ අවසරයි. උඩින් එක්කන් වරෙන් මචං. ගිහලා ඉන්නේ නැත්නම්. මේ වැට්ටේ. අන්න ඒ. අමලයි අමලයි. මේ පැත්තෙන් දාලා අල්ල ගන්න අන්න. උඹලයි පවුල් වෙනවා නේ. ඒ කමන්නේ කමන්නේ. ඒව නම් කවුද කියන්නේ? දැන් ඔය මනුස්සයා කරා අර මනුස්සයා අල්ලගන්නේ. ගොඩ ඒව වැඩක් නෑ. අර ඉන්න මේ ගොඩ. අක්කු මේ පැත්තෙන් යන්න, මේ පැත්තෙන් යන්න, මේ පැත්තෙන්. ලිස්සනවා හරියට එමිට යන්න අත් දෙක දුර අර යුරේ මං ගානේ යකෝ මැරුණට පස්සේ බය වෙනවා දායේ. හරි අයින් වෙන්න. මගේ කකුලේ අමාරු නේ කොල්ලෝ දැල්වල. මේ හොඳ නෑ. වතුර බහින්න කලින්. පරිස්සම් වෙන්න පරිස්සම්. පඩි පෙළ වගයක් තියෙනවා. අර පැත්තෙන් යන්න කොහෙ? අංජන මහත්තයා. හිට ගන්නකො. බලන්න මෙහා දිහා. මම ඔයත් බලන්න මේ. මම මේ කවුද මේ? මූ දිහා පුබ්බ දිහා බලන්න කියලා නැත්තම්. මේ බුබු මෙහා දිහා බලන්න. ඔව් වෙන්න බා. ඈ දෙන්න මේ දිහා බලන්න. රෙඩි. එක තැන බලන්න දෙන්න. රෙඩි. අයියෝ තව පොඩ්ඩක් ඉස්සරහට එන්න. ඔයා ටික ටික ඈතට යනවා. එතකොට මෙයාගෙත් එක්ක අර සම්බන්ධ නැති වෙනවා. තව එන්න. ඔව්. තව එන්න. තව එන්න. තව එන්න. බය නැතුව එන්න. පස්සට යන්න එපා ඉස්සරහට එන්න. යනවනේ ඔය. ඉස්සරහට එන්න. අයියා ගහගෙන යනවා කිව්වේ. අපි කියන්නේ ඉස්සරහට එන්න කියලා හැමදාම. ආ ඉස්සරහට එන්න. ඒ පොල්ල වෙන තැනක තියෙන්නේ මට හිතෙන්නේ. රෙඩි? හරි. Stand by. Ready take. Running. Good. Action. මුදලාලි මහත්තයා එන්ට. අපි දෙන්න බලාගෙන ඉන්නේ මුදලාලි මහත්තයා එනකන්. මේ ඔක්කොම අමතක කරලා දාලා මුදලාලි මහත්තයා එන්ට අපිත් එක්ක යමු. එන්ට. තවත් බලන් ඉන්න දෙයක් නෑ මුදලාලි මහත්තයා. එන්න යන්න. දෙන්න දෙන්න මූණේ මූණ බලන්න. මේ පැත්ත බලන්න. බ්ලැන්ක් එක තියෙනවා. හරි බ්ලැන්ක් එක දෙන්න. Running. යමු. Running. Action. කවුද මේ? පස්සෙන් මේ කවුද මේ අල්ලගන්න? හරි හොඳ අමින මෙහා අතර යන්න. ඔයාට පීනන්න පුළුවන් මේ සුභාෂ්? හරි නේ. පීනන්න පුළුවන්? ඕක වොෂ් එකක් දාන්න. මේ අපේ ගන්නේ. කොල්ලෝ ෂොට් එක ආවද? ඈ? කොහෙද දැන් යන්නේ? අං මේ යට කවුද මේ අංජු යට ඉඳන් ගන්න. අපි එතන සුවම එන්නේ. ෆයිට් දෙක තුනක් වයි. ආ. ලයින්ස් මතකයිනේ. අපි එතනින් ගමු කමක් නෑ. අල්ලේ නෑ. මනුස්සය අල්ලගනින්. මං එන්න. ආ. ගිලුණොත් අල්ලගන්න. ගෙදර ළඟ වැවක් තියෙනවනේ. ගිලුණොත් ඉතින් අපි දන්නේ නෑ අල්ලගන්න. නම් කුටේ ඔය මාර කතා කියන්නේ ගිලුණොත් අල්ලගන්න. අපි මේ පොඩ ලියුමක් ලියනවා ටක් ගාලා මං ගිලෙනවා. SMS එක හරි ගන්න. වැව නම් තියෙනවා යන්න. ඒක වහලා දාන්න. දැන් පස් ටිකක් එවන්නම් ඒ දැන්.. යන්න. ඔයා යන්න. එන්න. ඔයා එනකන් යන්න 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 බහින්න බහින්න. පනින්න පනින්න ඉතින්. අපි ඔව් ඒ අපි එනවා කට්ටිය එනවා බයර තියන්න. ගමේ පන්සලේ කිව්වොත් ඇහුවොත් කියන්නේ. ඔව්. මැරිලා ඉන්න එක බය වෙන්න දෙයක් නෑ. ඔව්. යන්න පුළුවන් නේ බං. ආ මොකටද කියනවා. බලා බලා. පීනන්නේ බං. පස්කාලෙන් ලේසිද? ආ ඒක අහක මේ මේ මෙන්න මං එන ඇන්ගල් එකේ මේ ඔයා හිටගෙන පෙන්නන්න අමිල. ආ තව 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 අමෝ තව මැදට යන්න. හරි දැන් ඇවිදින්න ඇවිදින්න. ඔය හරි ඇති වෙයි නේද? අද මෙහා මේ නෑ ඔය ගින මෙතන වෙන්නේ යන්න තව යන්න. ඔයාගේ බෙල්ල ළඟට එනකන් යන්න ඕනේ. හිටගෙන ඔය ඉන්න. එහෙනම් බෑ. ආයේ ඒ පැත්තට බෙල්ල ළඟට එන්නේ නෑ. එන අර කොතනද එන්නේ? එන මෙහෙ තියාගෙන. ඒක තමයි. හරි එන්න. මෙහෙ තියන්න දැනෙන්නේ නෑ මෙහෙ තියාගෙන. තව මෙහෙට බෙල්ල ළඟට එනකන් එන්න ඕනේ. නැමිලා ඉන්න එපා. මෙහෙට එන්න. මචං ඉඳගෙන ඉන්නවා වගේ ඒගොල්ලෝ ඒක දැනෙන්නේ දැනෙයි මචං. බලමු අයි. මෙහෙම නැමිලා ඉන්නවද කතා හිටගෙනම ඉන්න ඕනේ. එහෙනම් තව ඉස්සරහට ගන්න. හරි ආ යට ඉඳන් උඩට ගන්න ඕන. ඔතන හරිද? ඔයා හිටගෙන ඉන්න සුභාෂිනී. දාගන්න මේ උඩ. බොරු නෙවෙයි මෙහෙම නැමිලා නෙවෙයිනේ. නෑ එතකොට මං ඉස්සරහට දාන්න. මේක පේන බෙල්ල යටට යනවා කරනවා. මේ මල්ලි ලෙන්ස් එක ළඟින් බලමු නේද? ඔව්. යට ගිහිල්ලා එන්න කොණ්ඩ හොඳට තෙමාගෙන මේ සුදු ස්වාමීනි. හරි හරි එහෙනම්. හරි. සුදු ඉන්න උඩ පොඩ. කොහොම ඉන්න? කොහොම ඉන්න? ඔය තැන නේ බලන්න. බෝඩ් එකට එන්න. වැව් බැඳි රාජ්‍යේ. අපිත් කියන්නේ ගලක් මදින්නද ඔබ? ඔබ දැන් ඔල්රෙඩි වැඩි වතුර හිටියා ඈ. ලෙඩ හදාගෙන ඉඳන් මෙව්වට පොඩක් බලන්න ඕන ඉතින්. බලයි බලයි. ඒක නම් කර. අර බලන් ඉන්න බං. මෙයාට කරන්න විදිය බලාගන්න පොඩ්ඩක් හවස්. ඌ අපිට කරන්න ඕනේ මේකට ගත්තාද? කමක් නෑ නුග ගහ පැත්තට යනවනේ. ඔයා ටික හවසට හොඳ පොළු දෙයක් විතර ගිහින් තියලා ලොජ් එකට හකාට මේ පුතාට. කොහොමත් මෙයාම කරගනි. ඔව්. අනිත් මා පුතා. 100 200 මේ තියෙනවනේ යන්න. ඔව් ඔව්. ඉන්නේ මෙයා තියෙන්නේ ඇවිල්ලා ලෙෆ්ට් එකට යන්නේ. ලෙෆ්ට් එජ් එකේ ඉන්නේ. ළඟට ළඟට නේ. මේ අයියෝ ආවේ නෑ බෝට් එක ආවේ නෑ මචං. හරි. දැන් තව මචං කිරි කප් කරන් ආවා මචං. වතුර ඔබලා හරි තියාගෙන. අත් දෙක ඉස්සගෙන ඉන්න අමාරු වතුර ඔබාගෙන. වතුර ඔබාගෙන. පේන්නේ නෑ උඹට. උඹ ආ. නිකන් දාන් ඉන්නේ. ඔව් ඔව්. ආ. අන්න හරි. Right ready. Right. Stand by. මේ සුභාෂිනී. යට ඉඳන් ඇවිල්ලා ෆස්ට් ලයින් එක ගන්න. Right. බයිද මුදලාලි. Ready. Taking. සියලු දෙනා නිශ්ශබ්ද වෙමු. ඔයා උඩට ඇවිල්ලා මුදලාලි දිහා බැලුවා. මුදලාලි කිව්ව ගමන් එයා බය වුණා. එයාට තප්පර දෙකක් එයා දිහා බලන් ඉඳලා ලයින් එක ගිහින් හිටියා ඊළඟේ. දැන් ෆලෝ කරන්න. රෙඩි. සුදු මහත්තයා කියන තැන නේද යන්නේ? සුදු මහත්තයා ඔව්. මුදලාලි. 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 මුදලාලි මහත්තයා. සුදු මහත්තයා කියනවා පුතා. තේරුණේ නෑනේ. හරි. නිශ්ශබ්ද වෙන්න ඔය පැත්ත. නැද්ද? සුදු මහත්තයා කියන්නේ ඔයාගේ පුතා. මුදලාලි මහත්තයා. මුදලාලි කියන්නේ ඔයාගේ මහත්තයා. මෙතන ඉන්නේ. තව යට ඉඳන් උඩට එන්න. තප්පරයක් බලන් ඉන්න මුදලාලි මෙතන ඉන්නවා. මුදලාලි මහත්තයා ඔන්න එයා බය වුණා. අර. ඒකට පස්සේ තප්පර දෙකක් නෑ. ඔව්. මමත් ඔය වයින් ඉඳන් තමයි ඉන්නේ මේ අර මේ තේ හදන තැනද ඔය ඉන්නේ? මෙහෙන් දෙමු මෙහෙන් දෙමු. මචං මෙතන මෙතන. මොනිටර් එකේ බලන්න අපේ. ඇයි මම මේ මෙතන මේ කැමරා කරන තැන පල්ලෙහා. එරන්ද දිහා බලා ගන්න ඉන්නේ එතන. මෙතන දුන්නා ලුකින් දුන්නා මෙහෙ. හරිද රයිට්. රයිට්. පල්ලෙහාට යන්න දැන්. ඇක්ෂන් එක ඇදී ඇක්ෂන් කිව්වම යට ඉඳන් උඩට එනවා. ලයිට් එක ඕපන් වෙනවා. තප්පරයක් බලන් ඉඳලා ලයින් එක කියන්න. රෙඩි කමු. පොඩි ලයිට් එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ.